එයාට දැන් හොඳයි. well or better. මේ වචන දෙක ඇත්තටම අපිට ටිකක් පැටලෙනවා. දැන් හිතන්න කවුරු හරි අසනීප වෙලා ඉඳලා එයාට හොඳ වුණා කියලා. එතනදී එයාට දැන් හොඳයි කියලා කියද්දි well කියන වචනය භාවිතා කරනවද better කියන වචනය භාවිතා කරනවද? එහෙම නැත්නම් කවුරු හරි පුද්ගලයෙක් දිහා බලලා අපි එයා හොඳයි කියලා කියනවා. එතනදිත් අපි භාවිතා කරන්න ඕනේ මේ වචන දෙකෙන් මොකක්ද? මෙන්න මේ වචන දෙක අතර වෙනස අද මේ වීඩියෝ එකෙන් අපි ඉගෙන ගමු. මේ well කියන වචනය භාවිතා කරන අවස්ථා තුනක් තියෙනවා. එකක් අසනීපයක් ගැන කතා කරද්දී. ඊළඟට යම්කිසි දෙයක් හොඳින් කරනවා කියලා කියද්දී. එයා මෙන්න මේ වැඩේ හොඳට කරනවා, අර වැඩේ හොඳට කරනවා, මෙන්න මෙහෙම කියද්දී. ඊළඟට හොඳයි එහෙනම් කියලා අපි කියනවා නේද සාමාන්‍ය කතා බහේදී. හොඳයි එහෙනම් ගිහිල්ලා එන්නම්. හොඳයි එහෙනම් මම මේක චුට්ටක් බලන්නකෝ. මෙන්න මේ වගේ වාක්‍ය කියද්දී එතනදිත් අපි මේ well කියන වචනය භාවිතා කරනවා. එතකොට මේ better කියන වචනේ අපි භාවිතා කරනවා යමක් කිරීම හොඳයි කියලා කියද්දී. මෙන්න මේ දේ කරොත් ගොඩක් හොඳයි. මෙන්න මෙහෙම කරොත් ගොඩාක්ම නිවැරදි ඒක. මෙන්න මේ වගේ වාක්‍ය කියද්දී. ඊළඟට සංසන්දනාත්මකව යමක් හොඳයි කියනවා. අරකට වඩා මේක හොඳයි. අරයට වඩා මෙයා හොඳයි. මෙන්න මේ වගේ අවස්ථාවලදී. ඊළඟට හොඳින් ඉන්නවා කියලා කියද්දී. මෙන්න මේ අවස්ථාවලට අනුව තමයි අපිට මේ වචන දෙක භාවිතා කරන්න වෙන්නේ. දැන් අපි මේක උදාහරණ වාක්‍යයත් එක්ක පොඩ්ඩක් කතා කරමු. මුලින්ම අපි මේ well කියන වචනය අසනීපයක් වෙනුවෙන් භාවිතා කරන්නේ කොහොමද කියලා කතා කරලා බලමු. She is not well. ඇය හොඳින් නෙමෙයි. ඇය අසනීපෙන් ඉන්නේ කියලා කියන්නේ කොහොමද? She is not well. ඇය හොඳින් නෙමෙයි. Get well soon. ඉක්මනට සනීප වෙන්න. I feel well. මට හොඳයි වගේ දැනෙනවා. අසනීපෙන් හිටපු කෙනෙක් කියනවා මට හොඳයි වගේ දැනෙනවා කියලා. ඊළඟට is he well now? ඔහු දැන් හොඳින්ද? ඒ කියන්නේ අසනීප වෙලා හිටපු කෙනෙක් ගැන අපි අහනවා එයාට දැන් හොඳයිද කියලා. Is he well now? ඊළඟට you look well. ඔයාව හොඳට පේනවා. ඒකේ තේරුම තමයි දැන් අසනීප වෙලා ඉඳලා ගොඩක් කල් ගෙදර හිටපු කෙනෙක් වැඩට ආවා කියලා හිතන්නකෝ. එයාව බලලා අපි කියනවා නේද? දැන් නම් ඔයාගේ පෙනුම හොඳයි. දැන් නම් හොඳට ඉන්නවා වගේ කියලා. ඒක අපිට කියන්න පුළුවන් you look well කියලා. ළඟට හොඳයි එහෙනම් කියන අර්ථය වෙනුවෙන්. Well, you can go now. හොඳයි ඔයාට දැන් යන්න පුළුවන්. You can go now කියලා කියන්නේ ඔයාට යන්න පුළුවන් දැන්. well කියන වචනේ ඉස්සරහට ආවම හොඳයි දැන් ඔයාට යන්න පුළුවන්. දැන් හිතන්න ඉන්ටර්විව් බෝඩ් එකේදී ප්‍රශ්න අහලා අන්තිමට කියනවනේ අපිට හොඳයි එහෙනම් ගිහිල්ලා එන්න. හොඳයි එහෙනම් ඔයාට දැන් යන්න පුළුවන් කියලා. ඒක කියන්නේ කොහොමද යාලා? well you can go now. well let's go. හොඳයි අපි යමු. let's go කියලා කියන්නේ අපි යමු කියන එක. well කියන වචනේ ඉස්සරහට ආවම හොඳයි අපි යමු. දැන් මේ let's කියන වචනය භාවිතා කරන හැටි ගැන මම වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා. මේ උඩ තියෙන link එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් ඒ පාඩම බලන්න. ඊළඟට well we have selected you. හොඳයි අපි ඔයාව තෝරගෙන තියෙනවා. එහෙම නැත්නම් හොඳයි එහෙනම් අපි ඔයාව තෝරගෙන තියෙනවා. well we have selected you. ඊළඟට යම්කිසි ක්‍රියාවක් හොඳට කරනවා කියලා කියද්දී I know it well. මම ඒක හොඳට දන්නවා. හිතන්න ඔයා මොකක් හරි පාඩමක් හොඳටම ඉගෙනගෙන ක්ලාස් එකට ගියා කියලා කවුරු හරි උත්තරයක් ඇහුවොත් ඔයා දැන් උත්තරේ දෙනවා මම ඒක හොඳට දන්නවනේ කියලා. කොහොමද ඒක කියන්නේ ඔයා? I know it well. මම ඒක හොඳට දන්නවා. ඊළඟට I paid him well. මම ඔහුට හොඳට පේ කරනවා. මං ගාව වැඩ කරන සේවකයෙක්ට මම හොඳට පඩි දෙනවා නම් මට එතනදි කියන්න පුළුවන් එයාට මම හොඳට ගෙවනවනේ කියලා. එහෙම නැත්නම් මං එයාට හොඳට පඩි දෙනවනේ කියලා. I paid him well. ඊළඟට Tom swims well. Tom හොඳට පීනනවා. ඇයි මෙතනදි swim කියන්නේ නැතුව swims කියලා භාවිතා කරේ? මොකද මේක simple present වාක්‍යයක්. ඒක පැහැදිලි නැත්නම් ඔන්න simple present කියන අපේ lesson එක ඔයාලට පුළුවන් බලන්න. ඊළඟට better කියන වචනය. දැන් මම කිව්වනේ යම් කිසි දෙයක් මෙන්න මේ විදියට කරොත් හොඳයි කියලා කියද්දි better කියන වචනය අපි භාවිතා කරනවා කියලා. අන්න ඒ අවස්ථාව තමයි මේ අපි කතා කරන්න යන්නේ. It is better if you go now. ඔයා දැන් ගියොත් හොඳයි.
it is better කියලා කියන්නේ ඒක හොඳයි වඩා සුදුසුයි කියන අර්ථය. If you go now ඔයා දැන් ගියොත්. You had better consult the doctor. ඔයා ඩොක්ටර් කෙනෙක් කන්සල්ට් කරොත් හොඳයි. ඊළඟට she had better meet him. ඇය ඔහුව මුණ ගැසිනොත් හොඳයි. දැන් මේ better කියන වචනේ යෙදෙන එක එක අවස්ථාවන් තියෙනවා. මම මේ ගැන වෙනම පාඩමක් කරලා තියෙනවා. ඒ පාඩම මේ උඩ තියෙන link එකෙන් ඔයාලට බලන්න පුළුවන්. හිතන්න එක පාඩමක් ඉගෙන ගද්දී අපිට ගොඩාක් පාඩම් ඕනේ වෙනවා. ඒ දැනුම සේරම එකතු කරගත්තොත් තමයි අපිට පුළුවන් වෙන්නේ ලස්සනට ස්පෝකන් ඉංග්‍රීසි කතා කරන්න. ඊළඟ අවස්ථාව සංසන්දනාත්මකව දෙයක් හෝ කෙනෙක් හොඳයි කියනවා. Do you think she is better than me? ඔයා හිතනවද එයා මට වඩා හොඳයි කියලා? Do you think කියලා කියන්නේ ඔයා හිතනවද? She is better. ඇය හොඳයි than me. මට වඩා. ඊළඟට she cooks better than her mother. ඇය උයනවා ඇගේ අම්මට වඩා හොඳට. She cooks කියලා කියන්නේ ඇය උයනවා. Better කියලා කියන්නේ හොඳට. than කියලා කියන්නේ වඩා. Her mother ඇගේ අම්මට වඩා. ඊළඟ අවස්ථාව තමයි හොඳින් ඉන්නවා කියලා කියද්දී. දැන් මොකක් හරි ප්‍රශ්නයක හිටපු කෙනෙක් දැන් හොඳට ඉන්නවා නම් අන්න ඒ අවස්ථාවේදී අපිට මේ better කියන වචනය භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම දැන් හිතන්න ලොකු අසනීපයක් නෙමෙයි පුංචි අසනීපයක්. හිතන්නේ ස්ටේජ් එකේ ඩාන්ස් කරගෙන ඉන්නවා ඔක්කොම ළමයි ටිකක්. එක ළමයෙක් කලන්තේ දාලා වැටෙනවා. මෙයාට සිහිය ආවට පස්සේ මෙයා කියනවා දැන් මට හොඳයි වගේ දැනෙනවා කියලා. දැන් මේ පැහැදිලි වෙනස අපි දැනගන්න ඕනේ. වෙල් කියන එකත් අපි අසනීපයක් ගැන කතා කරන්න භාවිතා කරනවානේ. ඒ වගේම better කියන එකත් භාවිතා කරන්න පුළුවන්. හැබැයි අර දීර්ඝ කාලීනව පැවතුණු අසනීපයක් වෙනුවෙන් නෙමෙයි මේ සුළු අසනීපයක් ගැන කතා කරන්න. හරි අපි බලමු අපේ උදාහරණ ටික. I feel better now. මට දැන් හොඳයි වගේ දැනෙනවා. එක්ක ලොකු ප්‍රශ්නයක හිටපු එක්කෙනෙක් දැන් හොඳට ඉන්නවා. එතකොට එයාට කියන්න පුළුවන් I feel better now. මට දැන් හොඳයි කියලා. එහෙම නැත්නම් එකපාරට අර මම කිව්වා වගේ අසනීපයක් වෙලා දැන් හොඳට ඉන්නවනම් එතකොටත් එයාට කියන්න පුළුවන් I feel better now කියලා. ඊළඟට she is better than ever. එයා කවදාටත් වඩා හොඳට ඉන්නවා. වයසක කෙනෙක්ව අපි බලන්න ගියා කියලා හිතන්නකෝ. එතකොට කවුරු හරි අහනවා ඔයාගේ ආච්චිම හොඳට ඉන්නවද කියලා. අනේ ඔව් එයා හැමදාටම වඩා හොඳට ඉන්නවා. එහෙම නැත්නම් හොඳටම ඉන්නවා යා කියලා කියන්න ඕනේ. She is better than ever. ඊළඟට do you feel better? ඔයාට හොඳයි වගේ දැනෙනවද? මේකත් අසනීප තත්ත්වයක ඉඳලා හොඳ වෙච්ච කෙනෙක්ගෙන් අහනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මොකක් හරි ප්‍රශ්නයක හිටපු කෙනෙක් දැන් ඉන්න තත්ත්වය දිහා බලලා ඔයාට දැන් හොඳයිද ඔයා දැන් ඕකේද කියලා අහන්නේ අපි. අන්න ඒ විදිහට අහනවා වෙන්නත් පුළුවන්. Do you feel better? දැන් ඔන්න ඔයාලගේ පුංචි දරුවන්ට ඉංග්‍රීසි ක්ලාස් එකක ඉන්නවා වගේම ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන් ගෙදර ඉඳන්ම viral beam kids කියන අපේ channel එකත් එක්ක එකතු වුණොත්. දැන් මොන වගේ අවස්ථාවලදීද මේ ක්‍රියාපද ඕනේ වෙන්නේ කියලා ඔයාලට මම පැහැදිලි කරොත් නිවසේදී, කුස්සියේදී, ඔෆිස් එකේදී, shopping යද්දී, trip එකක් යද්දී, බැංකුවකදී, පාසලේදී, හදිසි අවස්ථාවක් සිද්ධ වුණොත්, ව්‍යාපාරයේ කටයුතු වලදී, කාට හරි විධානයක් ලබා දෙද්දී, කාගෙන් හරි ඉල්ලීමක් කරද්දී, චූටි ළමයි එක්ක කතා බහ කරද්දී, ඔයාගේ ශරීර අංග චලනයන් කොහොමද කතා කරන්න කියන එක වගා කටයුතු වලදී කාට හරි ස්තුතිය ප්‍රකාශ කරද්දී ඊට අමතරව එදිනෙදා සුලභවම භාවිතා වන ක්‍රියාපදත් එහෙමත් නැත්නම් ඔයා ෆොටෝග්‍රැෆි වීඩියෝග්‍රැෆි වගේ ජොබ් එකක් කරනවා නම් අන්න එතනදී ඔයාලට ඕන වෙන ක්‍රියාපදත් මේ DVD එක ඇතුළත උගන්වනවා. ඉතින් මේ DVD එක රුපියල් 1500ක් වෙනවා. හැබැයි ඔයාලට පුළුවන් මේ DVD පටේ අඩංගු වීඩියෝ එක ලබා ගන්න රුපියල් 1100ක් වගේ මුදලකට. සමහර වෙලාවට අපි පුංචි ක්‍රියාපද භාවිතා කරනවා. හැබැයි මේවා හරියටම භාවිතා කරන්නේ කොහොමද කියලා ලොකු අවබෝධයක් අපිට නැහැ. නිකමට හිතන්නකෝ ගෙදරදී ඔයාට චූටි නිින්දක් දාන්න ඕනේ වෙනවා. ඔයා මොකක්ද ඒ ගැන ඉංග්‍රීසියෙන් කියනවා නම් භාවිතා කරන වචනය නිකන් එකපාරටම අපිට මතක් වෙන්නේ ස්ලීප් කියන වචනයනේ. හැබැයි නිවැරදිම වචනය නැප් කියන එක. ඉතින් මෙන්න මේ වගේ වචන ගොඩාක් එකතු කරලා ඔයාලට වැදගත්ම වෙන ක්‍රියාපද 500ක් තමයි මේ DVD එක ඇතුළත උගන්වන්නේ.
ඉතින් ඔයාලට මෙම DVD පටය හෝ ලින්ක් එක මිලදී ගැනීමට අවශ්‍යයි නම් පහත දක්වා ඇති දුරකථන අංකයට WhatsApp මගින් කෙටි පණිවිඩයක් යොමු කරන්න. ඉතින් ඔයාලා මගේ මේ වීඩියෝ එකට කැමති නම් අමතක නොකර ලයික් එකක් දාන්න. ඔයාලගේ කමෙන්ට් එකත් මට ගොඩාක් වැදගත්. යාළුවොත් එක්ක වීඩියෝ එක ෂෙයා කරගන්න අමතක කරන්නත් එපා.